හායි යාළුවනේ, සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක් විත් චෙනුක මගේ YouTube channel එකත් එක්ක. අද ඔයාලට මම ගේන්නේ YouTube thumbnail එකක් විනාඩි 5න් හදාගන්නේ කොහොමද කියලා. විනාඩි 5න්? එහෙනම් අපි ඔය වීඩියෝ එකට. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලගේ PC එකේ තියෙන බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. මම මෙතනින් මගේ Google Chrome browser එක ඕපන් කරගන්නවා. ඔයාලා මෙතන සර්ච් කරන්න ඕනේ Canva. අපි අද අපේ thumbnail එක හදාගන්නේ Canva කියන වෙබ් එකෙන්. අපි මේක වෙත. ඔයාලට එන පළවෙනි ලින්ක් එකෙන්ම ඔයාලා මේ විදියට ලොග් වෙන්න ඕනේ. ඔයාලා මීට කලින් Canva එකේ ඇකවුන්ට් එක හදලා තියාගන්න. එතකොට ඔයාලා ලේසියි. අපි මේ විදිහට මෙතන ඔයාලට කැමති අදහස් දෙන්න පුළුවන්. අපි මෙතනින් Canva AI select කරලා ඩිසයින් සිලෙක්ට් කරලා ඔයා මෙතන මං ඔයාලට කැමති අදහසක් දෙන්න පුළුවන් දෙන්න. දෙනවා. ඊට පස්සේ මෙතන ටයිප් කරන්න ඕනේ create a you do you thumbnail. ඔයාලා මේ විදිහට සර්ච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙතෙන්ට ඔයාලගේ, ඒ කියන්නේ YouTube එකේ දාන්න තියෙන thumbnail එකේ අදහස ඔයාලා මෙතනින් ටයිප් කරන්න ඕනේ. ඊට ඔයාලා සර්ච් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් ඉස්සරහට යන්න සබ්මිට්. මේ විදිහට අපිට ඉතින් පහසුවෙන් එයාලා ජෙනරේට් කරලා දෙනවා. කරන් තියෙන්නේ. ඔයාලට පේනවා මේ වගේ ලස්සනට thumbnail එක හැදෙනවා. අපිට දැන් ඕන නම් තව නිර්මාණ බලන්න කියලා අපිට දෙන්න පුළුවන්. More option. ඔයාලට පේනවා මේ විදිහට, ඉතා ඉක්මනට අපිට මේක හදාගන්න පුළුවන්. අපිට තව නිර්මාණ බලන්න පුළුවන්. මේකේ වැඩක් නැති ඒවත් එක්කම හොඳ ඒවත් අපිට බලා ගන්න පුළුවන්. අය ඒක ඕන quality. හරි යාළුවනේ, ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් මගේ ටෙක් විත් චෙනුක YouTube channel එක subscribe කරලා like කරලා share කරලා මාත් එක්ක එකතු වෙන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.